වෛද්‍යතුමියනි දැන් මේ වර්තමාන සමාජයේ බොහෝ දෙනෙක් කාර්යබහුලයිනේ. මේ කාර්යබහුල වටපිටාව තුළ තමන්ගේ වැඩ කටයුතුත් එක්ක බොහෝ දෙනෙකුට මේ තමන්ට ඍසි ආකාරයෙන් උයා පිහාගෙන ආහාර ගන්න තියෙන කාල වේලාව අඩු වෙලා තියෙනවා. හැබැයි එහෙම කියලා අපිට මේ හිතුණු විදිහට ක්ෂණික ආහාර පරිභෝජනය කරන්න ගියොත් මම විශ්වාස කරනවා අපේ සෞඛ්‍ය දිනින් දින පරිහානියට තමයිපත් වෙන්නේ. දැන් විශේෂ වශයෙන්ම අපිට මේ අපි කියනවා ක්ෂණික ආහාර කියලා විශේෂයෙන්ම මේ ක්ෂණික ආහාර පිළියෙල කරන්නෙම තිරිඟු පිටි ආශ්‍රය කරගෙන. එතකොට මේ තිරිඟු පිටි ආශ්‍රයෙන් නිෂ්පාදනය කරන එහෙමත් නැත්නම් උයාපිහා ගන්න කෑම එහෙමත් නැත්නම් ආහාර අපි නිතර පරිභෝජනය කරන්න ගියොත් ඒක කොහොමද අපේ ශරීර සෞඛ්‍යයට බලපාන්නේ අයහපත් විදිහට කොහොමද බලපාන්නේ වෛද්‍යතුමියනි? ඔව් තෙරෙන් කුපිටි කියන්නේ ඇත්තටම කියන්නේ ඉක්මනින් අපි ශරීරයට පරිභෝජනය කරාම ඉක්මනින් දිරවලා ඉක්මනින් ග්ලූකෝස් ඇති කරගන්න පුළුවන් දෙයක්. අපි දන්නවා ගොඩක් අපේ ශ්‍රී ලාංකික ජනතාව වැඩි වශයෙන් මధుමේහයට ලක් වෙන දියවැඩියා රෝගයට ගොදුරු වෙන ප්‍රධාන තවත් එක් සාධකයක් තමයි තිරිඟු පිටි පරිභෝජනය කියන්නේ. කියන්නේ ලේසියට පහසුවට අපි තිරිඟු පිටි ආශ්‍රිත නිෂ්පාදන භාවිතා කරනවා. මේ පාවිච්චි කරනවා පරිභෝජනය කරනවා. නමුත් ඒකෙදි අපිට ලොකු පෝෂණයක් ලැබෙන්නේ නැහැ තිරිඟු පිටිවලදී. එතකොට අපි දැන් ඒ ලබා ගන්නේ අපි ඒකීය කාබෝහයිඩ්‍රේට් සංස්කරණයක් තමයි ලබා ගන්නේ. එතකොට මෙතෙන්දී අධිකතර බරුවට ලක් වෙන්න පුළුවන්. ඒ වගේම අධිකතර බරුවට ලක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඩයබටික් මధుමේහයට වගේ රෝගී තත්ත්වවලට යොමු වෙන්න පුළුවන්. ඉතින් අනිත් එක තමයි අපි කොයි වෙලත් අපි ශ්‍රී ලාංකික ජනතාව විදිහට අපිට තියෙනවා විශාල ආහාර සංස්කෘතිය. විශාල ආහාර විවිධාංගීකරණය. ඉතින් මේ තරම් වූ විවිධාංගීකරණයක් තියෙන ආහාර රටාවක් තියෙන අපිට එක ආහාරයකට සීමා වීම හොඳ නැහැ. කියන්නේ ආයුර්වේදයේ කොහොමද කියන්නේ එකම දෙයක් එක විදිහකට භාවිතා කරන්න එපා. කොච්චර ගුණ දෙයක් වුණත් ඒක එක විදිහට භාවිතා කරොත් ඒකෙන් අනිවාර්යෙන් අහිතකර ප්‍රතිඵලයක් එනවා. ඒ නිසා අපිට අපි සුදුසු වෙන්නේ අනුමත කරන්නේ ආයුර්වේද වෛද්‍යවරයෙක් විදිහට විවිධාංග වූ ආහාර රටාවට යන එක. විශේෂයෙන්ම ප්‍රෝටීන හා අනිකුත් ශුද්ධ පෝෂක පදාර්ථ සහිත ආහාර රටාවකට යන එක.